මම මගේ දෑතින්ම කුණාටු මවා අහසට දොස් නැගුවෙමි. දර්පණ බිඳ දමා එය දෛවය යැයි කීවෙමි. බිඳුණු වීදුරු කැබලි මෙන් සිහින මා පා මුල වැටී තිබුණි. ගැලූ රුධිරය ගැන නොසිතාම මම පා වහන්න මැතිව ඒ මතින් ඇවිද ගියෙමි. මා ඇති කළේ විනාශයට සිතියමක් නැත. මතකය පවා ඒවා නැවත ගොඩ නැගීම ප්‍රතික්ෂේප කරයි. එහෙත් ඒ අලු යට නිහඬ සත්‍යයක් හුස්ම ගනී. මා ආත්මය පාවී යාම වළක්වන ගුරුත්වය ඔබයි. ඔබගේ කක්ෂයෙන් තොර විශ්වයක් ගැන සිතන විට පවා මම කාලය අතරමඟ අසම්පූර්ණව ගල් ගැසෙමි, බරක් නොමැතිවම. සවන් දීම යනු ධෛර්යය බවත් කාලය යනු අනන්තය නොවන බව වටහා ගනිමින් මම දැන් මගේම ගින්දර සමග යුද්ධයක සිටින්නෙමි. මට කියන්න, බියෙන් සිටින විට පවා ආදරය ආදරයම. එසේත් නැතිනම් මේ මහා බිය තනිවීමට බිය වූ මගේම සෙවණැල්ලද? අම්මේ, මම ගිනි ගන්නා විජිතයක සිටින දරුවෙකි. ඔබව පළමුව ගොදුරු කර නොගන්නා ලෙස ඒ ගිනි දැල්වලට යළි යළිත් මම කියමි. නිහඬතාවයට උරුම ලෝකයකට මා අතහැර නොයන්න. මා බිඳ දැමූ දේ මම යළි ගොඩ නගන්නෙමි. ගලක් පාසා, තුවාලයක් පාසා ඔබට සැනසීම ගෙනෙන පුතෙකු ලෙස මම නැගී සිටින්නෙමි. කුණාටුවට එරෙහිව ඔබ අසබඩ මම පවුරක් මෙන් සිට ගන්නෙමි. මම ඔබට ඔටුනු පළඳවන්නෙමි. රත්තරනින් නොව සැනසීමෙන්.